සුපුරුදු ආදරයෙන් සුපුරුදුලෙන් ගත කමින් ඔන්න සුබම සුබ සතියන්තයක් ප්‍රාර්ථනා කරනවා. අද ගමේ රස චුට්ටක් එහාට යන්න මං අදහස් කළා. අද මේ වැඩසටහන පොඩ්ඩ වෙනුවෙන්. පොඩ්ඩ වෙනුවෙන් කිව්වට ඔන්න ලොක්ක තරහ වෙන්න එපා. අපි හදලා බලමුකෝ මේ මොකද්ද කියලා නේද? අයිබෝවන් අද අපි හදන්න යන්නේ පාන් වලින් ටිකක් වෙනස් විදිහේ ස්නැක් එකක්. මේකට අනිවාර්යයෙන්ම පොඩ්ඩ කැමති වෙයි. මොකද අපි මේකට චීස් ඒ වගේම චොක්ලට් කෙසෙල් පාවිච්චි කරන නිසා. ඉතින් පොඩ්ඩ විතරක් නෙවෙයි ඕනම කෙනෙක්ට ඕනම වෙලාවක ලේසියෙන් හදාගන්න පුළුවන් මේ ස්නැක් එක හදන්නේ කොහොමද කියලා අද අපි බලමු. එන්නකෝ. ඉතින් ඔන්න අපිට මේකට මුලින්ම අලුත් පාන් ඕනි වෙනවා. අපි මුලින්ම පාන් වල වාටි ටික ඉවත් කරගමු. ඊළඟට ඔන්න මම මේ විදිහට පාන් පෙත්ති පාන් වාටි ටික හතර පැත්තෙන් ඉවත් කරගන්නවා. මේ විදිහට පාන් වල වාටි ඉවත් කරගත්තට පස්සේ අපිට තියෙන පාන් කෑල්ල හොඳට තලා ගන්න. ඒ නිසා ඔයගොල්ලෝ අමතක නොකර අලුත්ම පාන් ගන්න මේ වැඩේට. ඒත් එක්කම අපිට මේකට ඕනි වෙනවා රෝලර් පින් එකක්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් බෝතලයක් උරත් පාවිච්චි කරන්න. මේ විදිහට අපිට පුළුවන් පාන් පෙති කිහිපයක් අරගෙන හොඳට තුනී කරගන්න. ඊළඟට අපි මේක හොඳටම රොටියක් වගේ තුනී කරගන්න ඕනි. එහෙට මෙහෙට හරවලා අපිට පුළුවන් මේකේ විදිහට හොඳට තුනී කරගන්න. අද අපිට ඕනි වෙනවා බිත්තර 4ක් විතර. ඔයගොල්ලෝ වැඩිපුර ප්‍රමාණයක් හදා ගන්නවා නම් බලන්න පුළුවන් බිත්තර වැඩිපුර අරගෙන. අපි දැන් බිත්තර වලට කිරි මේසන්දි දෙකක් එකතු කරගන්නවා. ඒත් එක්කම අපි මේකට සීනි මේසන්දි දෙකක් එකතු කරගන්නවා. ඒත් එක්කම අපිට ලුණු ස්වල්පයක් ඕනි. ඔයගොල්ලෝ ගාව වැනිලා තියෙනවා නම් පුළුවන් වැනිලා තේ හැඳි කාලක් මේකට එකතු කරගන්න. ඊළඟට අපිට පුළුවන් මේ ටික හොඳට බීට් කරගන්න. මං කලින් කිව්වා වගේ අද අපි මේ ස්නැක් එක හදන්න කෙසෙල් පාවිච්චි කරනවා. කෙසෙල් ගෙඩි දෙකක් අපිට ඕනි. පොඩ්ඩ වෙනවෙන්ම අද අපි මේක විශේෂයෙන් හදන නිසා මම කෙසෙල් එකතු කරගන්න හිතුවා. ඉතින් කෙසෙල් ගෙඩි එල් ඉවත් කරලා අපි මේක ඇත්තටම පොඩියට කපා ගන්න ඕනේ තීරු විදියට. එතකොට තමයි අපිට මේක හොඳින් කරගන්න පුළුවන් වෙන්නේ. දැන් අපිට කරන්න තියෙන්නේ කැම හදාදී පාවිච්චි කරන පින්සලක් අරගෙන පිත්තර සාරුව හොඳට මේ පාන් පෙති වල තවර ගන්න එක. අපි අද හදන මේ ස්නැක් එක ටිකක් රසෙන් වැඩි කරගන්න අපිට පුළුවන් ගෙදර චීස් තියෙනවා නම් චීස් ටිකකුත් එකතු කරගත්තොත්. දැන් අපිට තියෙන්නේ මේක මෙන්න මේ විදිහට රෝල් කරගන්න. අපි මේකට නමකුත් දාගමු පාන් පෙති රෝල් කියලා නේද? දැන් ඉතින් අපිට පුළුවන් මේ විදිහට සුමට කෝප් එක කටක් පාවිච්චි කරලා අපේ රෝල් එකේ අගිස කපා ගන්න. මොකද එතකොට අපිට පුළුවන් මේ රෝල් එක දිග ඇරෙන්නේ නැතුව ගොඩක් කරලා තියාගන්න. මේක දිගෑරුණොත් අපිට ඇත්තටම වැඩේ අමාරු වෙන නිසා ඔන්න මම මෙතනින් සීල් කරගන්නවා. මෙහෙම කළාට පස්සේ ඇත්තටම ලේසියෙන් ගැලවෙන්නේ නැහැ. දැන් මම මේ චොක්ලට් එක කෑලි වලට කපා ගන්න හදන්නේ. ඊළඟට අපි චොක්ලට් ටික හීනියට පොඩියට කපා ගන්නවා. එතකොට මොකද අපිට මේක හොඳින් රෝල් කරගන්න පහසුයි. ඒ විදිහට චොක්ලට් දාලා පිරවුම හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේ විදිහට අපහු කෝප්පෙන් මේක සීල් කරගන්න.
ඊළඟට අපිට පුළුවන් මේකට මාගරින් ඒ වගේම පොල් තෙල් ටිකක් දාලා පිත්තර සාරුවේ දවට ගත්ත පාන් ටික මේ විදිහට හොඳට බැද ගන්න. දැන් අපිට තියෙන්නේ පාන් රෝල් ටික හොඳට බැද ගන්න. මතක් කරලා හතර පැත්තම හොඳට බැද ගන්න ඕනේ. මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේකේ හතර පැත්තම හොඳට බැදගන්න. හතර පැත්තම බැදගන්න කියලා මම කියන්නේ එතකොට ලෙහෙසියෙන් ගැලවෙන්නේ නැති නිසා. මේ වෙනකොටත් හරිම හොඳ සුවඳක් අපිට දැනෙන්න පටන් ගන්නවා. උදේ ආහාරයට හවස තේ වේලට හොඳටම ගැලපෙන කෑමක් නේද? ඉතින් අනිවාර්යයෙන්ම හදලා බලන්න හරිම මෘදු පොඩ්ඩ ආසම කෑමක් වෙයි මේක. අපිට ඕන තව පුංචි වැඩක් කරන්න තියෙනවා. අපි සීනි මේස හැඳි දෙකකට කුරුඳු කුඩු මේස හැන්දක් දාගමු. දාලා මේ විදිහට මිශ්‍රණය හදාගමු. කුරුඳුත් එක්ක එකතු වුනහම අර පිටරවල තිබුණු පිලිසුවඳේ පිලි රස නැති වෙලා හරිම කන්න ආස විදිය රසක් සුවඳක් ඇති වෙනවා. ඉතින් ඒ නිසා තමයි අපි කුරුඳු එකතු කරගන්නේ.